අපවත්වී වදාළ කැලණිය විශ්වවිද්‍යාලයේ කුලපති පෑලියගොඩ විද්‍යාලංකාර පරිවේනාධිපති අග්ගමහා පඬිත ආචාර්ය පූජ්‍ය වැලමිටියාවේ කුසලතම නාහිමියන්ගේ ශ්‍රී දේහය ඊයේ රත පෙරහැරකින් පෑලියගොඩ විද්‍යාලංකාර පිරිවෙන වෙත රැගෙන ආවා. උන්වහන්සේගේ දේහය පිළිබඳ ආදාහන පූජෝත්සවය පූර්ණ රාජ්‍ය අනුග්‍රහය සහිතව සිදු කිරීමට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා අදාළ අංශවලට උපදෙස් ලබා දුන් අතර විද්‍යාලංකාර පිරිවෙනේ විධායක කමිටුව ඊයේ පසුරුවේ රැස් වී ආදාහන පූජෝත්සවය සිදුවන ආකාරය සම්බන්ධයෙන් සාකච්ඡා කළා. වැලමිටියාවේ ආචාර්ය කුසලධම්ම නායක ස්වාමීන් වහන්සේ අපවත් වී වදාළා. ඒ පිළිබඳ ආදාන පූජෝත්සවය ඉරිදා සවස දෙකහමාරට කොළඹ නිදහස් චතුරස්‍රයේදී රාජ්‍ය අනුග්‍රහ ගෞරව ඇතුව සිදු කරන්නට දිනය වකවානුව හා සංවිධාන කටයුතු මැනවින් ක්‍රියාත්මක කළා. මෙවන විට මහජන ගෞරවය සඳහා විද්‍යාලංකාර පිරිවෙනේ තැන්පත් කර ඇති ආචාර්ය පූජ්‍ය වැලමිටියාවේ කුසලධම්ම හිමියන්ගේ ශ්‍රී දේහයට අවසන් ගෞරව දැක්වීම සඳහා ඊයේ රාත්‍රියේ සිටම භික්ෂුන් වහන්සේ ප්‍රමුඛ පූජ්‍ය පක්ෂය දේශපාලන නියෝජිතින් ඇතුළු පිරිස් පැමිණෙමින් සිටිනවා. කිසියම් දවසක උන්වහන්සේ දේශපාලන වේදිකාවේ ඉදිරිපත් කිසි කෙනෙක් නෙවෙයි. එහෙම නමුත් මේ රට පිළිබඳ වගකීම් සම්භාරයේ දැරිය යුත්තේ කවරනම් ගුණාංගවලින් යුක්ත නායකයින්ද කියන එක උන්වහන්සේ තේරුම්ගෙන තිබුණා. වටිනා උතුම් ශ්‍රේෂ්ඨ යතිවරයන් වහන්සේ නමක් වුණා වගේම උන්වහන්සේගේ අපවත් වීම සුවිශාල පාඩුවක් වුණ බවත් සඳහන් කරන්නට ඕනේ. කට උතර නැති වෙන්න කලින් සිග්නල් ඩීප් ක්ලීන් එකකට මාරු වෙන්න.